සුබ දවසක් වේවා සියලුම දෙනාට. ඉතින් අද අපේ පුංචි ලස්සන මතකයක් අරන් එන්න කියලා හිතුණා. අපේ සුදු බබා අකුරු කියවපු දවස. ඉතින් මේ මතකය, මේ ආශිර්වාදය එයාට තමයි. බක්කුල හිමි මෙන් ආයු වැඩේවා, සැරියුත් හිමි මෙන් නුවණ වැඩේවා, ගණපතිඳුන්ගේ පිහිටම වේවා, සරසවි මෑණියෝ පිහිටක් වේවා. ඉතින් අපේ යොහාන් බබාගේ ඉදිරි අනාගත එයාගේ ඉගෙනීම් කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා අම්මයි තාත්තයි හැමදාම ආශිර්වාද කරනවා. මගේ පුතාට තෙරුවනේ අනන්ත වූ ආශිර්වාදය ලැබේවා. අයියලා දෙන්නත් එක්ක යහපත් විදිහට මේ සමාජයට යහපත් දරුවෝ වෙන්න හැමදාම ශක්තිය ධෛර්යය ලැබේවා. ආදරෙයි අපේ පැටව් තුන්දෙනාට අපි ගොඩාක්.